ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් පාඩමක් විශේෂ වැදගත් පාඩමක් අරගෙන ආවා. ඉතින් ඊට කලින් කියන්න ඕනේ අපිත් එක්ක අද අලුතෙන් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලට පුළුවන් අපේ මුල් පාඩම් ටික පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් ගොඩක් සරල විදියට තමයි මම මේ channel එක පටන් ගත්තේ. ඒක නිසා ඔයාලට පුළුවන් මුල ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඒ හැම link එකක් මේ අදාළ හැම වීඩියෝ එකකටම ඕන කරන link එක මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මුල ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. හරි එහෙනම් අද මම ඔයාලට කියලා දෙන්න යනවා අලුත් වචන ටිකක්. අලුත් කිව්වට මේවා අලුත් වචන නෙමෙයි අපි නිතරම කියනවා. ඉංග්‍රීසි වැඩිපුර දන්න අය කියන නොදන්න අය හැමෝම භාවිතා කරන සරල අපි නිතරම පාවිච්චි කරන වචන ටිකක් මේ. හැබැයි ගොඩක් අය මේවා කියන්නේ වැරදියට. මේ වචන දැනගත්තා වුණාට අපි උච්චාරණය කරන විදිය ප්‍රොනවුන්ස් කරන විදිහ ගොඩක් අය වැරදියට තමයි කියන්නේ. ඉතින් ඒ ටික ඔයාලා අද මේ වීඩියෝ එක බලලා වැරදියට කියනවා නම් අද ඉඳලා ඒ ටික හදාගන්න. අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන මේ අලුත් වචන ටික මොනවද කියලා. මුලින්ම මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් ලේසි අපි හැමෝම හැමතිස්සෙම කියන වචනයක් vegetable. vegetable ඒ කියන්නේ එළවලු වලට. මම සිංහල තේරුම මෙතන දාලා තියන්නම්. ඔයාලට වචනේයි ඒකේ අදාළ සිංහල තේරුමයි මෙතනින් බලා ගන්න. මම දැන් මේ ගොඩක්ම ફોකස් කරලා තියෙන්නේ ප්‍රොනවුන්ස් කරන හැටි. ඒක නිසා මම වචන විතරක් ඔයාලට ගොඩක් පැහැදිලිව කියලා දෙන්නම්. ගොඩක් අය කියන්නේ මේකට vegetable කියලා. vegetable එහෙම නෙමෙයි හරියටම කියන්නේ කොහොමද? vegetable. veg කියලා තමයි කියන්නේ vegetable. vegetable. ඊළඟ වචනේ තමයි comfortable. comfortable. ඉතින් මේක ගොඩක් අය කියනවා comfortable කියනවා. එහෙම නැත්නම් comfortable කියලා කියනවා. එහෙම නෙමෙයි හරියටම කියන්නේ කොහොමද? comfortable. comfortable. ඊළඟ ලේසිම වචනයක් තමයි මේ almond කියලා කියන්නේ. almond. ඕක ගොඩක් අය ALMOND කියලා තිබ්බට පස්සේ මේ L කියන අකුර ප්‍රොනවුන්ස් කරනවා. හැබැයි ඒක සයිලන්ට්. කොහොමද කියන්නේ? almond කියලා කියන්න ඕනේ. නැතුව almond අන්න එහෙම කියන්නේ නැහැ. almond කියලා තමයි මේක කියන්න ඕනේ. ඊළඟ එක තමයි architecture. architecture. ඕකත් ගොඩක් අය කියනවා architecture අන්න ඒ වගේ වචනයක් කියනවා. මොකද ආකි කියලා කිව්වට අපි මේ වචනේ ලියන්නේ කොහොමද? ARCHI කියන එක තමයි අපි මේ ආකි කියලා ප්‍රොනවුන්ස් කරන්නේ. ඉතින් ඕක දන්නේ නැති එකපාරට ඉගෙන ගන්න කෙනෙක් වුණත් එහෙම නැත්නම් දිගටම පුරුදු වෙච්ච කෙනෙක් වුණත් කියන්නේ architecture කියලා. හැබැයි කොහොමද ඒක කියන්න ඕනේ? architecture. architecture. ඊළඟ වචනේ තමයි license. license. ඉතින් ඕකත් ගොඩක් අය කියනවා license කියලා කියනවා. එහෙම නැත්නම් license කියලා කියනවා. ඊට පස්සේ license කියලා කියනවා. එක එක විදිහට කියනවා. අපි රියදුරු බලපත්‍රයට driving license කියලා ගොඩක් අය කියන්නේ. ඒක පුරුදු වෙලා තියෙන license කියන එක ගොඩක් අයට. හැබැයි කොහොමද කියන්නේ? driving license. driving license රියදුරු බලපත්‍රය. ඉතින් ඒක ඔයාලා අදින් පස්සේ license වත් එමුකුත් කියන්න එපා. හරිම වචනේ මොකද්ද? license. license. ඊළඟ වචනේ තමයි seat. seat. ඕකත් ගොඩක් අය sheet කියලා කියනවා. එක එක විදිහට කියනවා. හැබැයි හරිම වචනේ මොකද්ද? seat. I have no seat to sit. ඒ කියන්නේ මට වාඩි වෙන්න තැනක් නැහැ. මට වාඩි වෙන්න අසුනක් නැහැ. ඉතින් seat කියලා තමයි එහෙනම් හරියට කියන්න ඕනේ. එහෙම නැතුව I have no seat to sit කියලා කිව්වොත් හරියද? එහෙම කියන්න එපා. එහෙම වැරදියට කිව්වම මේ වචනේ හරි කැතයි. ඉතින් ලස්සනට කතා කරන්න. ඊළඟ එක තමයි our. our. ඕකත් සමහර අය කියනවා HOUR කියලා තියෙනවා දැක්කට පස්සේ hover කියලා. hover නෙමෙයි ඒක our. our කියලා තමයි කියන්න ඕනේ. H එක silent. එතකොට our කියලා තමයි කියන්න ඕනේ. There are 24 hours in a day. ඒ කියන්නේ දවසකට පැය 24ක් තියෙනවා. ඕකෙදී there are 24 hours in a day කියලා කියනවද? නෑ. එහෙම කියන්න එපා. ඒක වැරදි. හරියට කියන්නේ කොහොමද? There are 24 hours in a day. දවසකට පැය 24ක් තියෙනවා. ඉතින් ඕකත් ඔයාලා වැරදියට කිව්වනම් අද ඉඳලා හදාගන්න hours නෙමෙයි hours. ඊළඟ වචනේ තමයි tomato. tomato. ඕක ගොඩක් අය කියන්නේ කොහොමද? tomato කියලා කියනවා. tomato කියලා කියනවා. එහෙම නෙමෙයි tomato කියලා තමයි කියන්න ඕනේ. I like tomato sauce. I like tomato sauce. මම තක්කාලි සෝස් වලට කැමතියි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි tomato කියලා කියන්නේ. එහෙම නැතුව tomato නෙමෙයි. ඊළඟ එක තමයි history. history. ඉතිහාසයට තමයි අපි history කියලා කියන්නේ. ඕකත් එක එක අය එක එක විදිහට කියනවා. හරියට මතක තියාගන්න history. ඉතින් අපිට පුළුවන් කියන්න Sri Lanka has a great history. ශ්‍රී ලංකාවට හොඳ ශ්‍රේෂ්ඨ ඉතිහාසයක් තියෙනවා.
ඉතින් එහෙනම් history කියන එක ඔයාලා අද ඉගෙන ගන්න. හරියට කියන්න අපව වරද්දලා කියන්න එපා. වැරදිට කියන්න එපා. history කියලා කියන්න පුරුදු වෙන්න. ඊළඟ එක තමයි library. library. ඕකත් ගොඩක් අය එක එක විදිහට කියනවා. අද ඉඳලා පුරුදු වෙන්න කොහොමද? library. library කියලා කියන්න පුරුදු වෙන්න. It's a public library. ඒ කියන්නේ මොකද්ද? ඒක පොදු පුස්තකාලයක්. It's a public library. ඊළඟ එක තමයි devil. devil. ඕකත් ගොඩක් අය devil කියලා කියනවා. DEVIL කියලා තිබ්බම හැබැයි හරියට කියන්නේ කොහොමද? devil. devil. I'm afraid of devils. ඒ කියන්නේ මම යක්කුන්ට බයයි. ඕක හරියට කියන්න පුරුදු වෙන්න අද ඉඳලා devil නෙමෙයි devil. devil. ඊළඟ එක තමයි restaurant. restaurant. ඕකත් ගොඩක් අය කියනවා restaurant කියනවා. එහෙම නැත්නම් restaurant අන්න එහෙම එක ඒවා කියනවා. හැබැයි කොහොමද කියන්නේ හරියට? restaurant. restaurant. එහෙම තමයි හරියට කියන්න ඕනේ. It's a nice restaurant. අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. ඊළඟ එක තමයි often. often. ඉතින් ඕකත් ගොඩක් අය often කියලා කියනවා. මොකද OFTEN කියලා තමයි අපි ලියනකොට ලියන්නේ. හැබැයි මේ T එක silent. T එක pronounce කරන්නේ නැහැ. often කියලා තමයි කියන්න ඕනේ. ඉතින් ඒකත් හරියට පුරුදු වෙන්න. I often see him in the town. ඒ කියන්නේ මං ඔහුව ගොඩක් වෙලාවට town එකේදී දකිනවා. ඉතින් එතකොට often කියලා කියන්න බෑ. I often see him. I often see him නෙමෙයි. I often see him in the town. ඉතින් ඒ විදිහට අපිට මේ often කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ එක තමයි psychology. psychology. ඔකත් ගොඩක් අය psychology, psychology අන්න එහෙම එක විදිහට කියනවා. මේකේ P අකුරක් තියෙන හින්දා PSY කියලා තමයි පටන් ගන්නෙ. එතකොට P එක අපි කියන්නේ නැහැ. psychology. psychology කියලා තමයි කියන්න ඕනේ. Psychology is my favorite subject. ඒ කියන්නේ මනෝවිද්‍යාව තමයි මගේ කැමතිම subject එක. කැමතිම විෂය මනෝවිද්‍යාව කියලා අපිට කියන්න පුළුවන්. ඒ විදිහට එහෙනම් psychology නෙවෙයි psychology. psychology. psychology කියලා කියන්නේ මනෝවිද්‍යාවට. ඔකත් අපහු වැරදියට කියන්න එපා. අද ඉඳලා හරියට කියන්න පුරුදු වෙන්න. ඊළඟ එක තමයි iron. iron. ඔකත් ගොඩක් අය iron කියනවා. එහෙම නැත්නම් iron කියනවා. එක එක විදිහට කියනවා. මොකද IRON කියලා තමයි අපි ලියනකොට ලියන්නේ. හැබැයි කියන්නේ කොහොමද? iron කියලා තමයි කියන්න ඕනේ. එහෙම නැතුව ironවත් ironවත් එහෙම එක විදිහට කියන්න එපා. අපහු හරියට කියන්න iron කියලා. ඊළඟ එක තමයි violin. violin. ඕකත් ගොඩක් අය VIOLIN කියලා තියනවා දැක්කම violin කියලා කියන්න පුරුදු වෙලා තියෙනවා. අපි ගොඩක් වෙලාවට දන්නවා ඔය violin කියන වචනේ අපිට නිතරම කියනවා. සිංහලෙන් අපි violin එහෙම කියන්නේ නැහැ. violin කියලා තමයි කියන්නේ. හැබැයි ඒකත් ගොඩක් අය මොනවා හරි ලියලා තියනවා දැක්කම violin කියලා කියන්න පුරුදු වෙලා තියෙනවා. හැබැයි ඒක එහෙම ලිව්වට කියන්නේ කොහොමද? violin කියලා. violin is a musical instrument. ඒ කියන්නේ violin කියන්නේ සංගීත භාණ්ඩයක්. violin එක කියන්නේ සංගීත භාණ්ඩයක් කියලා අපිට ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් violin කියලා කියන්න එපා. පහු violin කියලා කියන්නත් එපා. violin කියලා තමයි හරියට කියන්න ඕනේ. ඊළඟ වචනේ තමයි අපි මේකත් නිතරම දන්න ඇහෙන වචනයක්. company. company. ඔකත් ගොඩක් අය කියනවා company කියනවා. එහෙම නැත්නම් company කියනවා එක විදිහට. ඉතින් හරියට කොහොමද කියන්නේ? company. My father has his own company. මගේ තාත්තගෙම කම්පනි එකක් තියෙනවා. මගේ තාත්තට එයාගෙම කම්පනි එකක් තියෙනවා කියලා අපිට ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් ඕක කම්පැනිවත් එහෙම කියන්න එපා. හරියට කියන්න කම්පනි කියලා. ඊළඟට එහෙනම් අද අපේ අන්තිම වචන විදිහට තියෙනවා headache. headache. ඕකත් ගොඩක් අය headache කියලා කියනවා. මොකද HEADACHE කියලා තිබ්බම headache කියලා කියන්න පුරුදු වෙලා හිටපො ඉන්න කට්ටියකුත් ඉන්නවා. ඉතින් ඒක අදින් පස්සේ එහෙම කියන්න එපා. headache කියලා තමයි අපි මේ වචනේ කියන්නේ. එතකොට I have a severe headache. ඒ කියන්නේ මට තද ඔළුව කැක්කුමක් තියෙනවා. මට ලොකු ඔළුව කැක්කුමක් තියෙනවා. I have a severe headache. ඉතින් එතකොට headache නෙමෙයි headache කියලා අද ඉඳලා කියන්න පුරුදු වෙන්න. ඉතින් එහෙනම් ඔන්න ඔය ටික ඔයාලා මේ සතියේදී චුට්ටක් පුරුදු වෙන්න. ඔතන වචන පොඩ්ඩයි තියෙන්නේ. මම ඔයාලට එකපාර ගොඩාක් කියලා දෙන්න ගියේ නැහැ. මොකද එකපාර එහෙම කියලා දෙන්න බෑ. චුට්ට තමයි අපි පුරුදු වෙන්න ඕනේ. ඉතින් දැනට ඔයාලා ඔය ටික පුරුදු වෙන්න මම ඉස්සරහට තව ඒ වගේ වචන ටිකක් කියලා දෙන්නම්. ඉතින් අපි දන්න වචන ටික වරද්දන්න නැතුව ලස්සනට කිව්වොත් එතකොට ඒ කතා කරන එක ගොඩක් ලස්සනයි. ඉතින් ඔය ටික ඔයාලත් පුරුදු වෙන ඒ වගේම පොඩි අයටත් හරියට කියලා දෙන්න. ඇත්තටම අපේ ලංකාවේ මේ අපේ රටේ ගොඩක් ප්‍රශ්න තියෙනවා මේ දවස්වල. පොඩි අයට ඉගෙන ගන්න විදිහක් නැහැ, ඉස්කෝලේ යන්න නැහැ. සෑහෙන නිවාඩු තියෙනවා ඉස්කෝලේ යනවට වඩා එයාලා ගෙදර ඉන්නවා. ඉතින් ක්ලාස් එකකට ජොයින් වෙන්න බෑ, කරන්ට් නැහැ. එක ප්‍රශ්න තියෙනවා.
ඉතින් එහෙම කියලා උගන්නන එක නවත්තන්න එපා. එක එක දේවල් තියෙනවා දැන් ඉගෙන ගන්න ක්‍රම. ඉන්ටර්නෙට් එක වෙන්න පුළුවන්. ඊට පස්සේ YouTube එක හරහා ඕන තරම් ඔයාලට ක්‍රම තියෙනවා. පොඩි අයත් එක්කම ඉඳලා එයාලට ඒ මග ඇරෙන්න දෙන්නේ නැතුව ඒගොල්ලන්ගේ අධ්‍යාපනයේ මග ඇරෙන්න දෙන්නේ නැතුව චුට්ටක් එකතු වෙලා කරගෙන යන්න. මොකද ඇත්තටම අපිට වුණත් වෙනදා වගේ hina වෙලා සතුටින් වීඩියෝ එකක් වුණත් කරන්න බෑ ඉස්සර වගේ. එළියකට වුණත් යන්න බෑ. අපි වෙනදාට ටිකක් එළියට ගිහිල්ලා වීඩියෝස් කරනවා, අලුත් තැන් වලට යනවා. හැබැයි දැන් එහෙම යන්න විදිහක් නෑ අපේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් ප්‍රශ්න ගොඩයි අපිට කියලා කිසිම දෙයක් දැන් ඉතුරු වෙලා නැහැ. හැබැයි ඔය ඔක්කොම දේවල් එනකන් අපි බලන් හිටියොත් එහෙම අපිට කිසි දෙයක් කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඉස්කෝල හරියට වෙනදා වගේ තියෙනකන්, එඩියුකේෂන් එක හරියට හැදෙනකන්, ඊට පස්සේ ක්ලාසස් වෙනදා වගේ පටන් ගන්නකන් එහෙම බලාගෙන හිටියොත් එහෙම අපිට අවුරුදු ගානකට ඉගෙන ගන්නවත් කිසිම දෙයක් කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා දැන් ඉතුරු වෙලා තියෙන්නේ තමන් තනියෙන් වැඩ කරන එක විතරයි. වෙන කිසිම දෙයක් අපිට බලන්න විදිහක් නැහැ. මොකද අපිට පේනවා හොඳ අනාගතයක් අපිට ඉස්සරහට පේන්නේ නැහැ. ඉතින් ඒක නිසා කරන්න දෙයක් නැහැ. පුළුවන් විදිහට අපි හැමෝම ටික ටික උත්සාහ කරලා තව ස්ටෙප් එකක් උඩට තියන්න බලාගෙන හැමෝම මහන්සි වෙලා වැඩ කරමු. ඉතින් ඒක නිසා හැමෝටම කියන්නේ අපේ රට වෙනුවෙන් පාරට වැහපු අයට, රට බේර ගන්න හදන අපි හැමෝම පරිස්සම් වෙලා ඉන්න ඕනේ. ඉතින් අපිට පුළුවන් විදිහට අපි සහයෝගය දෙන්න ඕනේ මේ දෙයට රට බේරගන්න. ඉතින් හැමෝටම මේක නිසා මාත් කියන්නේ අපේ රට වෙනුවෙන් අපි මොනවා හරි දෙයක් කරන්න ඕනේ. ඉතින් පුළුවන් විදිහට අපි රට වෙනුවෙන් අපේ සහයෝගයක් දෙමු. ඒක තමයි කියන්න තියෙන්නේ. ඉතින් එහෙනම් ඔය ටික ඔයාලා හොඳට චුට්ටක් මතක තියාගන්න. මම අද කියලා දුන්න දේවල් ටික හරියටම පුරුදු වෙන්න. නිකන් ඉන්න එපා. ප්‍රශ්න කියලා එක එක දේවල් කියලා අතහැරලා දාලා ඉන්න එපා. පොඩි හරි දෙයක් පුළුවන් වෙලාවට ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අපි තවත් අලුත් පාඩමකින් ලැබෙන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.